සියලු දෙනාට ට්‍රිකල් එලෙක්ට්‍රොනික YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අපි කලින් වීඩියෝ එකේ කතා කරා කොහොමද මේ L298N motor drive එක පාවිච්චි කරලා motor එක direction එක වෙනස් කරගන්නේ කියලා. ඉතින් අද අපි ගෙනල්ලා තියෙනවා කොහොමද මේ L298N motor drive එක පාවිච්චි කරලා motor එක speed එක නැත්නම් RPM එක control කරගන්නේ කියලා. ඊට කලින් පුංචි ඉල්ලීමක් කරනවා. තවම අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. හරි. අද ඉතින් මම මේ motor drive එක ගැන ලොකු විස්තරයක් කරන්න යන්නේ නැහැ. මොකද කලින් වීඩියෝ එකේදී මම මේකේ කොහොමද මේක ඇදිලා තියෙන්නේ මේක ගැන සම්පූර්ණ විස්තරයක් කරා. අනිවාර්යෙන් මේ වීඩියෝ එකත් බලන්න. ඒතර ඕගොල්ලන්ට මේ වීඩියෝ එකට එන්න කලින් ලොකු පැහැදිලි වීමක් සිදු වෙයි මේ motor drive එක ගැන. ඉතින් අදත් මම මේ වැඩේට යොදාගන්නේ මෙන්න මේ car kit එක. ඉතින් ඕගොල්ලන්ට පැහැදිලිව බලා ගන්න පුළුවන් කොහොමද මේකේ ස්පීඩ් එක වෙනස් වෙන්නේ කියලා. ඒ නිසා මම මේ car kit එක යොදා ගන්නවා. හරි අපි යමු කොහොමද කනෙක්ෂන් ටික දාගන්නේ කියලා බලන්න. හරි මුලින්ම අපි මෝටර් දෙක සම්බන්ධ කරගෙන ඉමු. ඔයගොල්ලෝ දන්නවා මේකේ මෙන්න මේ දෙපැත්තේ තියෙන මේ out 1 out 2 out 3 out 4 කියන කනෙක්ටර්ස් වලට තමයි මෝටර් දෙක සම්බන්ධ කරගන්නේ. මම එක පැත්තක මෝටරයක් මේ පැත්තට සම්බන්ධ කරගන්නවා. කනෙක්ෂන් එක නම් දාගන්න කෙච්චර අමාරු නෑ. මම කනෙක්ෂන් ඩයග්‍රෑම් එක දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයගොල්ලන්ට හොඳට බලා ගන්න පුළුවන්. අපි අනිත් පැත්තේ මෝටරයත් මේකට සම්බන්ධ කරගන්නවා. ඔන්න ඔය විදිහට තමයි මෝටර දෙකට අවශ්‍ය කනෙක්ෂන් ඩයග්‍රෑම් එක කනෙක්ෂන් එක දාගන්නේ අපි අපේ මොඩියුල් එකත් එක්ක. ඊළඟට අපි බලමු කොහොමද මේකට පවර් සප්ලයි එකක් සම්බන්ධ කරනවා නම් පවර් දෙන්න මොඩියුල් එකට පවර් දෙන්න කොහොමද සප්ලයි එක දාගන්නේ කියලා. හරි සප්ලයි එක දාගන්න මම වයර් දෙකක් අමුණ ගන්නවා. මම කලින් වීඩියෝ එකේදී කිව්වා මෙන්න මේ අයින පින් එක තමයි අපි මේ drive එකට අවශ්‍ය සප්ලයි එක දෙන්න පාවිච්චි කරන්නේ. මේ 12 volt සප්ලයි පින් එක. මැද තියෙන එක ground පින් එක. මේ අයින පින් එක 5 volt පින් එකක්. ඒක output පින් එකක්. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් Arduino board එකට පවර් ගන්න ඕන නම් මෙන්න මේ පින් එකට තමයි අපේ වයර් එකක් සම්බන්ධ කරගන්න. ඉතින් අපිට දැන් ඕනේ මොඩියුල් එකට සප්ලයි එක දෙන්න. අපි මොඩියුල් එකට සප්ලයි දෙන්න එක වයර් එක 12 volt පින් එකටත් අනිත් එක ground පින් එකටත් සම්බන්ධ කරගමු. හරි ඔන්න ඔය විදිහට තමයි සප්ලයි එකක් දෙන්න තියෙන්නේ. අපි තාම පවර් සප්ලයි එකන එක සම්බන්ධ කරේ නැහැ. ඊළඟට බලමු කොහොමද මේක Arduino board එකත් එක්ක සම්බන්ධ කරගන්නේ කියලා. අපි මේකේ Arduino board එකත් එක්ක කනෙක්ෂන් එක දාගන්න කලින් මම මේ PWM pin කියන්නේ මොනවද කියලා ඔයගොල්ලන්ට කියන්නම්. ඔයගොල්ලන්ට පේන්න තියෙනවා මේ 3 5 7 9 10 11. මෙන්න මේ පින් වලට ඉස්සර මේ data pin වලට ඉස්සරහයි පුංචි ලකුණක් දාලා තියෙනවා. මෙන්න මේවා තමයි අපේ Arduino board එකේ PWM pin කියන්නේ. මෙන්න මේ PWM කියන එකේ තේරුම තමයි pulse width modulation. ඉතින් මෙන්න මේ pin වලින් පුළුවන් අපිට ඕන අපිට දැන් යම්කිසි කාර්යයක් කරනකොට ඒ කාර්යයේ මෝටර එක නැත්නම් LED බල්බ් එක නැත්නම් ඕනම වෝල්ටේජ් එක වෙනස් කරන අවස්ථාවක වෝල්ටේජ් එක වෙනස් වෙන අවස්ථාවක පාවිච්චි කර ගන්න ඕනේ මෙන්න මේ පින්. ඉතින් ඕක තමයි සරලම අදහස. ඒ කියන්නේ අපිට වෝල්ටේජ් එක වෙනස් කර ගන්න සිග්නල් එක එකම සිග්නල් එක නැතුව සිග්නල් එක වෙනස් වෙමින් පවතින ප්‍රෝග්‍රෑම් එක ප්‍රොජෙක්ට් එකක් අපි කරනවා නම් මෙන්න මේ PWM පින් තමයි අපි භාවිතයට ගන්න ඕනේ. ඉතින් ඔන්න ඕක තමයි මේකෙදිත් අපිට පාවිච්චි කරන්න වෙන්නේ. මොකද මේකෙදි අපි මෝටර එකේ ස්පීඩ් එක කන්ට්‍රෝල් කරනවා කියන්නේ මේ මෝටර වලට ලබා දෙන වෝල්ටේජ් එක වෙනස් කර ගන්න ඕනේ. ඉතින් මේ වෝල්ටේජ් එක වෙනස් කර ගන්න නම් අනිවාර්යයෙන්ම අපි මේකේ අපේ motor drive එකේ මෙන්න මේ ENA ENB කියන පින් දෙකක් තියෙනවා. අන්න ඒ දෙක මෙන්න මේ PWM පින් වලට සම්බන්ධ කරගන්න ඕනේ.
ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේක ගත්තම මෙන්න මේකේ මෙතන තියෙනවා ENA පින් එකක් ENA මෙතන තියෙනවා ENB ඔන්න ওই පින් දෙක තමයි අපි ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්න අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනේ ඒකේ මෙන්න මේ පුංචි කොටස් දෙකක් තියෙනවා කව දෙකක් අයින් කරගන්න හරි ඔයගොල්ලන් දැන් පේනවා තියෙනවා මෙන්න මේ විදියට පින් අපිට තියෙන ජම්ප් ෆීමේල් කේබල් ටික සම්බන්ධ කරගන්න පින් ටික. ඉතින් මෙන්න මේ මම ඉස්සෙල්ලා කිව්වා මෙන්න මේ පින් එක මේ අයිනම පින් එකයි මේ අවසාන පින් එකයි සම්බන්ධ කරගන්න ඕන අනිවාර්යයෙන්ම PWM පින් වලට. හරි අපි දැන් දාගමු කනෙක්ෂන් එක Arduino board එකත් එක්ක. හරි අපිට තියෙන දැන් කනෙක්ෂන් ටික දාගන්න මම ඉස්සෙල්ලාදි කිව්වා මෙන්න මේ මේකේ තියෙන්නේ මේ ENA ENB කියන පින් දෙකක් තියෙනවා. මේ අයිනම දෙපැත්තේ තියෙන පින් දෙක. එතකොට මේ ENA කියන්නේ මේ පැත්තේ මෝටරේ ස්පීඩ් කන්ට්‍රෝල් කරන පින් එක. මේ ENB කියන්නේ මේ පැත්තේ මෝටරේ ස්පීඩ් කන්ට්‍රෝල් කරන පින් එක. ඉතින් මේ පින් තමයි අනිවාර්යයෙන්ම PW පින් එක සම්බන්ධ වෙන්න ඕනේ. මොකද වෝල්ටේජ් එක කන්ට්‍රෝල් වෙන නිසා. අපි මුලින්ම මේ පැත්තේ මෝටරේ කනෙක්ෂන් ටික දාගෙන ඉමු. EN පින් එක මම ජම්පර් කේබල් එක සම්බන්ධ කරගන්නවා. ඒක අපි බෝඩ් එකේ 9 වෙනි පින් එකට සම්බන්ධ කරගන්නේ. 9 වෙනි පින් එක PWM පින් එක. ඊළඟට මම මේකේ අනිත් කනෙක්ෂන් දෙක දාගන්නම් IN1 IN2 එක. IN1 මම සම්බන්ධ කරගන්නේ 8 වෙනි data pin එකට. IN2 සම්බන්ධ කරගන්නවා 7 වෙනි data pin එකට. හරි. ඔන්න ඔය විදිහට තමයි එක පැත්තක මෝටර එක අපි කනෙක්ෂන් එක දාගන්නේ. ඊළඟට අපි බලමු අනිත් පැත්තේ කනෙක්ෂන් එක දාගන්නේ කොහොමද කියලා. මම මේකේ මුලින්ම ENB අපේ ස්පීඩ් කන්ට්‍රෝල් කරන පින් එක දාගන්න. ඒක මම සම්බන්ධ කරනවා 3 වෙනි data pin එකට. මොකද 3 වෙනි data pin එක ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලෝ Uno board එකේ PWM pin එක. ඊට පස්සේ IN3 සම්බන්ධ කරගන්නවා 5 වෙනි data pin එකට. ඊට පස්සේ අවසාන වශයෙන් IN4 සම්බන්ධ කරගන්නේ 4 වෙනි data pin එකට. ඔන්න ඔච්චරයි තියෙන කනෙක්ෂන් එක දාගන්න. ඊට පස්සේ අවසාන වශයෙන් අපිට කරන්න තියෙනවා මෙන්න මේකේ අපේ මොඩියුල් එකේ ග්‍රවුන්ඩ් එකයි Arduino board එකේ ග්‍රවුන්ඩ් එකයි එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඊතර පොඩ්ඩක් ඔයගොල්ලෝ ඉස්සෙල්ලා සම්බන්ධ කරගත්ත නැටම සම්බන්ධ කරගන්න තියෙන ඔයගොල්ලන්ට කනෙක්ෂන් ඩයග්‍රෑම් එක එච්චර අමාරු නෑ. ඔයගොල්ලන්ට පහසුවෙන්ම සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. අපි බලමු ඊළඟට කොහොමද මේකට ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ කියලා. හරි. මේ ඔයගොල්ලන්ට පේන්න තියෙන්නේ ප්‍රෝග්‍රෑම් එක. ඉතින් ඔයගොල්ලන්ට මම මේක විස්තර කරන්නම් කොහොමද අපි ලියාගන්නේ කියන එක. මුලින්ම අපි කරන්න ඕනේ පින් ටික අඳුන්න ගන්න ඕනේ. අපි මෝටර් එකේ කනෙක්ෂන් එක කොහොමද දාගත්තේ කියන එක. ඒක අපි මෝටර් දෙක වෙන වෙනම හඳුන්වලා තියෙනවා. ඊළඟට පෙන්වන්න තියෙන්නේ void setup එක. void setup එක ඇතුළේ අපි සුපුරුදු පරිදි අපි pin එක output එකක්ද input එකක්ද කියන එක තමයි හඳුන්වන්නේ. ඊට පස්සේ පහලට එනවා. එතනත් තියෙන්නේ motor එක අපි initial තත්ත්වය කියන්නේ initial state එක කියන්නේ මේ මුලින්ම ආරම්භක තත්ත්වය කොහොමද තියෙන්න ඕනේ කියන එක. ඒතර අපි motor off කරගෙන තියෙන්නේ. කියන්නේ rotation එකක් සිදු වෙලා rotation එක සිදු වෙමින් පවතින අවස්ථාවක නෙවෙයි පටන් ගන්න rotation එක සිදු නොවන අවස්ථාව. ඉතින් ඒකත් අපි කෝඩ් කරලා ලියා ගන්නවා. මෙතනින් හැම පින් එකක්ම ලෝ කරගන්න. ඉතින් ගන්න සිග්නල් එකක් එන්නේ නැහැ. ලෝ කියන්නේ සිග්නල් එකක් නැහැ කියන එක. ඊට පස්සේ ලූප් එක ඇතුළට එනවා. අපි ලූප් එක ඇතුළට ඇවිල්ලා මුලින්ම කරන්නේ මෝටර් එක ඔන් කරගන්න. ඒ කියන්නේ රොටේෂන් එකක් වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක මෙන්න මේ විදිහට ලියාගෙන තියෙනවා. ඒකේ අපි IN1 පින් එක ලෝ කරලා IN2 පින් එක හයි කරනවා. ඒ කියන්නේ එක මෝටරයක්. මේ මෙන්න මේ මුල් තීරු දෙක එක මෝටරයකට තමයි අයිති වෙන්නේ. ඉතින් මේ දෙන්නගෙන් එක්කෙනෙක් ලෝ හෝ හයි කරන් පස්සේ කොහොමද මෝටර් එක බෑක්වර්ඩ්ද ෆෝවර්ඩ්ද කරගෙන එක මම කලින් වීඩියෝ එකේ කතා කරා. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඒකේ ලොකු විස්තරයක් අපි කරා කොහොමද කරන්නේ. ඒකේ තියරි කොටස් එක්කම පැහැදිලි කරා. මම ඒක ගැන ලොකු විස්තර කරන්න යන්නේ නැහැ. ඊළඟට මේ විදිහටම තමයි දෙවෙනි මෝටරෙත් අපි ලියාගෙන තියෙන්නේ. ඉතින් මේක අපි අද කතා කරන්නේ මේ ස්පීඩ් එක කොහොමද වෙනස් කරගන්නේ කියන එක. ඉතින් මෙතනදී for loop එකක් දාගෙන අපි ලියාගෙන තියෙනවා
ස්පීඩ් එක ක්‍රමයෙන් වැඩි වෙන්නේ. ඒ කියන්නේ මේ ස්පීඩ් එක අඩුම තැන ඉඳන් ඉදිරියට වැඩි වීගෙන යන්න කියන එක තමයි මෙන්න මේකදී අපි විස්තර කරලා තියෙන්නේ. ඊට පස්සේ පහළදී අපි පහළ ප්‍රෝග්‍රෑම් එකේ අපි for loop එකේ ඇතුළේ ලියලා තියෙන්නේ ස්පීඩ් එක උඩරිම වැඩිම තැන ඉඳන් අඩුම තැනට අරගෙන එන්න ඕන කියන එක. ඉතින් මේක ලියලා තියෙන්නේ අපි මෙතන පාවිච්චි කරන තියෙන analog write කියන command එක. ඉතින් ඒ command එක එක්ක තමයි අපි ලියන්නේ. මොකද digital write නෙවෙයි ලියන්නේ analog write. PWM pin පාවිච්චි කරන නිසා. ඊට පස්සේ අන්තිමට කරලා තියෙන්නේ මෝටර් එක turn off කරගන්න. ඒ කියන්නේ මෝටර් එක නවත්ත ගන්න. ඉතින් අපි මේක අප්ලෝඩ් කරලා බලමු කොහොමද මේකේ වැඩේ සිදු වෙන්නේ කියලා. හරි. අපිට දැන් ප්‍රෝග්‍රෑම් එක ලියාගත්ත ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරගෙන තියෙන්නේ අපේ බෝඩ් එකට. අපිට දැන් කරන්න තියෙන්නේ මෙන්න මේ අපේ මෝටර් ඩ්‍රයිව් එකට අවශ්‍ය පවර් සප්ලයි එක දෙන්න ඕනේ. ඉතින් ඒකට මම වේරියබල් පවර් සප්ලයි එක සම්බන්ධ කර ගන්නවා. ඔයගොල්ලන්ට පුළුවන් බැටරිය වලිනුත් කරන්න මේක 9 වෝල්ට් බැටරි එකකින් මේක කරන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා මෝටර ඕෆ් වෙලා තිබුණේ. දැන් කෙමෙන් වේගය වැඩි කර ගන්නවා. ඉතින් ඊට පස්සේ වේගය අඩු කරලා නැවතිනවා. ඊට පස්සේ පොඩි වෙලාවක් නැවතිලා දීලා නැවතත් වේගය වැඩි කරගෙන වේගෙන් කරගෙන පටන් ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ ප්‍රෝග්‍රෑම් එක සිද්ධ වෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ මෝටර් අපේ ඩ්‍රයිව් එක පාවිච්චි කරලා ස්පීඩ් එක වැඩි කරගන්න ස්පීඩ් එක අඩු කරගන්න අපිට හැකියාව තියෙනවා. හරි. අද අපි කතා කරේ කොහොමද මේ L298N මෝටර් ඩ්‍රයිව් එක පාවිච්චි කරලා මෝටර් එකක ස්පීඩ් එක කන්ට්‍රෝල් කරගන්න කියන එක. මම හිතනවා ඔයගොල්ලන්ට ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා. මම මේකේ අද අපේ වීඩියෝ එකේ ප්‍රෝග්‍රෑම් එක කනෙක්ෂන් ඩයග්‍රෑම් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ වගේම පුංචි ඉල්ලීමක් කරනවා මේ වීඩියෝ එක හොඳයි නම් යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ලයික් කරන්න, තව යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.